What is up, ladies and gentlemen? අද අපි කරන්න යන්නේ රිවිව් එකක්. අපි සෞදි වල රියාද් වලට ආවට පස්සේ අපිට හොයාගන්න ඕන වුණා එයාපෝට් එක ළඟ තැනක්. මොකද අපි එක දවසකට විතරයි ආවේ. ඉතින් අපි හොයාගත්තා Marriott Airport. ඒක ලිටරලි 5 minutes away තමයි තියෙන්නේ එයාපෝට් එකෙන්. අපිට ටැක්සි එකක් ගත්තා මෙතනට ආවා. ඊසි ලගේජ් අරගෙන විනාඩි 5යි යන්නේ මෙතනට එන්න. මාරම ලේසි, මාරම කන්වීනියන්ට්, මාරම ලස්සන තැන. ඔයගලන්ට ඒ ෆුල් ටුවර් එක අද ගේනවා අපි. ඔයගොල්ලෝ බලලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. We will see you all soon. Huh? We check in. We check in. May I have your passport? Yeah, passport. Double bed or queen bed size? King bed, please. Smoking or non-smoking? No smoking. May I have your credentials card, please? Yeah, මගේ චිකන් එක. No, only one. Oh, okay. No, no. හරි චෙක් ඉන් වුණා. වෙලා කීයද? 12යි. 12. හරි. හරි. Yeah, everyone. Yeah, thank you. Thank you so much. You Alright, take thanks. this. this way. Lobby එක. Probably. No, I think they own bus. That's what I. Okay. Right. No, I think we have to scan the card. Yeah. All right. එතකොට Now we party. පාඩු නෙමෙයි දැන්. Party. පාඩු නෙමෙයි මගේ මේ සිම් එක කනෙක්ට් වෙන්නේ නෑ නේ. මාර සීන් එක. That's not my problem. දැන් internet- That's just not my problem. අපේ රූම් එක 327. මාර ලස්සනයි ලස්සනයි මෙතන මේ අලුතෙන් හදපු එකක් වගේ නේ. Like අර wood smell එකක් දෙනවා. එච්චර අලුතෙන්. You කලස්. Khalas means done in Arabic. Room tour එකක් කොහා කරන්න? Wow. Oh, sure. All right, enter the key card please. Hello, welcome to my crib. කියන්න විස්තරේ. මේ තියෙන්නේ අපේ බාත්රූම් එක. Okay. We have a nice shower. ලොකුම hand wash එක ලෝෂන් එක මේ බොඩි ලෝෂන් එක මෙහෙ නම් බොඩි ලෝෂන් එකක් තියෙන එක ඇත්තටම හොඳයි. මෙහෙ පට්ටම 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 ඩ්‍රයි. ඒ හින්දා ලොකු බොඩි ලෝෂන් එකක් ඕන. The commode is there. ඇයි? Wash dish. Connecting room එක මං හිතන්නේ. මේක අපේ බෙඩ් එක. We have good TV. Marhaba. And finally, The view. The view. කාන්තාර ලෝකේ. Alright, that is it for the room tour. අපිට චොක්ලට් දීලා තියෙනවා, ඇපල් ගෙඩියක් දීලා තියෙනවා. මේක පෙයා එකක් නේ? පෙයා එකක් දීලා තියෙනවා. Nice. Pool එකට යන්න හදන්නේ. මේ කන්සර්වටිව් නිසා මෙහෙම තමයි යන්න වෙන්නේ. මම මේ අබායක් ඇඳගෙන යන්නේ පූල් එකට. ටෂාන්ගේ ලස්සනයි. Nice outfit. මම සැන්ඩල්ස් වත් මුකුත් පැක් කරේ නැහැ. මාර මේ ප්ලෑනර්. මං පූල් එක කොහෙද තියෙන්නේ කියලා මං. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ගත්තනේ කී ඔක්කොම ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන. පැනරමික් රෙස්ටොරන්ට් එකක් තියෙනවා in the sixth floor. Ooh. Fitness center men's. මෙන් වෙනම තියෙන්නේ නේ. නේ? පල්ලෙහාට යන්න කිව්වා නෑ? පල්ලෙහාට නෑ නේ කොහොමද පූල් එක? පල්ලෙහාට යන්න කිව්වද? No, downstairs කිව්ව නෑ? Excuse me, pool? Pool? Inside. Down, down. Yeah, one woman it's separate. Apparently men and women separate swimming pools උත් තියෙනවා. Men and women කොහොමත් gym මෙහෙ separate තියෙන්නේ. Swimming pools උත් තියෙනවා. ආතල් එහෙම වුණා නම් කෙනෙක්වත් බලන්නේ නැතුව ඉන්න පුළුවන්. ආතල් එකේ ජොලි ඉන්න පුළුවන්. අර නිකන් ඔය සෝනා එකක් වගේ. සවුනා. හරි. ජපාන්. Bush. Ooh. Steam room, sauna room, massage room, jacuzzi, cloak room. Thank you. Oh. හරි. Oh my God, it's so hot. It's so hot. It's very hot. Extremely Arabic also නේ. Very Arabic. දැන් පූල් එකේ නම් නාන්න අමාරුයි. ඔව් නේ, ප්‍රශ්නේ ඇති නේ. අතන්ට යන්න කොනට. අවුවයි කියන්නේ පට්ටම අවුවයි. අවුව කියන්නේ ඒ මං සෙරප්පු දාලා දැන් අවුව පිච්චෙන. ලස්සනයි පූල් එක නේ. අපි මුලින්ම බලමු පූල් එක රසේද කියලා. මේ ඉන්න බෑ මෙතන. අනේ කූල්. ආ. කූල්. එල එල. ආ ඔව්. Okay, let's jump in. හරි. හ්ම්. නෑ නෑ නෑ. Go, let's go. Woo. දැන් ටෙෂාන් ට්‍රික්ස් ටිකක් කරන්න හදන්නේ. ට්‍රික්ස් ටිකක් බල්ලෙක් වගේ. මේ යටට හුස්ම ගන්න නැතුව ගියාට පස්සේ යටටම යන්න පුළුවන්. ඒක ඒ ට්‍රික් එක නෙවෙයි. හුස්ම යැව්වට පස්සේ ගිලෙනවා. පල්ලෙහා යනවා හාන්සි වෙන්න පුළුවන්. Wow! Oh, ho, ho. හරි, අපි දැන් පූල් එකෙන් එළියට ආවා. මොකද අපිට ටයිම් ක්‍රන්ච් එකක් තියෙනවා පොඩි වැඩකට. මේ මම නම් මේ ඔළුව මෙතනින් එහාට දැම්මේ නෑ. මොකද ඔබ්වියස්ලි වෙලාව නෑ අපිට ඩ්‍රයි කරලා ඕවා කරන්න වෙලා නෑ. ඒක හින්දා මම පෙන්න. හරි යල්ලා යල්ලා. මොකේ ඔරෙන්ජ් ජූස් එක? ලවුන්ජ් එකේ මේ ෆ්‍රෙන්ඩ්ස් එකේ. ආ අවලි ඔක්කොම සර්. මෙතන තියෙනවා හැමෝටම free orange and cloves, lemon, cucumber and mint. මොනවද ඔයාට ඕන? Orange and cloves. Orange and cloves එකක් බියර් බලමු. Clove රස විතරයි එන්නේ. ඔරෙන්ජ් චූටි චූටි. Hint of orange. Lemon එක try කරමු දැන්. මේක නම් කෙලින්ම නිකන් පොඩි ලෙමන් පොඩ්ඩක් දාලා තියෙනවා. නෑ ලෙමන් වල නෑ. Next cucumber. මේක නම් වෙනම එකක්. මොකද මේ මං කියුකම්බර් වෝටර් එහෙම බීලම නෑ. මේ මේක ඇත්තටම රහයි. මෙයා දැන් චයිනා වල පත්තරත් ගත්තා. දැන් මේවත් ගන්නවා කිසිම කියවන්නවත් බෑ. මේකේ නෝමල් ඉංග්‍රීසි වර්ෂන් එක තියෙනවා. But our version is මට කියවන්න පුළුවන්. මැරියට් එකෙන් මේ හම්බුණු චොක්ලට් එක මාර රසයිලු. දැන් ටෙෂාන් එකක් කෑවා. දැන් මගේ එක තියෙන්නේ. මට මගෙත් දෙනවලු. පට්ටම රහයිලු. බලමු. I'll judge that. ඊ කඩලා. I don't need no man. ඈ මට වාගේ අනේ භාගයක් ඉතුරු කරේ නෑ යන්න. ෆෙරෙරෝ රොෂර් එකක් වගේ? නෑ බෙටර්. බෙටර්. දැන් වෙලාව 4ට ළඟයි. අපි තාම කාලා නෑ දවල්ට. අපි ඕඩර් කරා රේසින් කේන්ස්. මේක ඇමරිකන් චේන් එකක්. මට මාර ආසාවෙන් හිටියේ මං මේක කන්න. මේක වයිරල් මං දැකලා තියෙන ඕන තරම් TikTok. ඒක හින්දා I wanted to try this. Oh. එතන උන් සීල් කරලා දෙන එතන උඩින්. Ah. ඕ ක්ලීන්ලිනස් තියාගන්න මෙහෙම වහලා දෙන්න. ඕ. මෙන්න මෙහෙම තියෙන්නේ. ටඩා! මේ තියෙන්නේ ටෙක්සස් ටෝස්ට් එකක්. මේ තියෙන්නේ ක්‍රින්කල් කට් ෆ්‍රයිස්. මේ තියෙන්නේ චිකන් ෆින්ගර්ස් ඇන්ඩ් ඒගොල්ලන්ගේ සෝස් එක තමයි ෆේමස්ම. Infamous raisin cane sauce. And coleslaw ටික. Alright, let's try it out. මං කනවා මුලින්ම hot wing එකක් with the sauce. තමයි කිව්වොත් KFC එකක්, KFC වගේ. කියන්න. පොඩ සොගි. ආ කොහොමද මේ ෆ්‍රයිස් සොගි. සෞදි වල ෆ්‍රයිස් ජාති සේරම සොගි. Really ඔයා ගොඩක් දන්නවා වගේ සෞදි ගැන. ඇයි අපි කලින් ආවනේ. එහෙමද? මං ඇවිල්ලා නෑ. අර ඉස්සර කාලේ වගේ එකක්. ඕ මෙන්න මේකකුත් තියෙනවා ඌඩ් එක. ඌඩ් පුච්චන එක. ආ මෙන්න මේ. මං ගාව තියෙන. කොෆි ඩේට්ස්. එක බොනවද? ඔව් එකක්. එකක් එකක්. මට ඒක ඉවරයි. එහෙ. ඉවරයි? ඒ වගේ නේ නෑ දන්නේ නෑ. ඔයා බලන්න. ඉවරයි? ෂුවර්ද ඉවරයි කියලා? ඔව්. Dude, we are late. ඔව් දාන්න මේක. අපි දැන් චෙක් අවුට් වුණු ගමන්ම ඉන්නේ. දැන් අපි දැන් චෙක් අවුට් වෙලා ඉන්නේ. Uber is coming. අපි වරු ටික ගත්තා. අස්සලාමු අලයිකුම්. වഅලයිකුම් සලාම් වරහමතුල්ලාහ්. වഅලයිකුම් සලාම්. Okay then, bye bye Marriott. Bye bye. The final thoughts of Marriott. Extremely good. Service එක හොඳයි. හිටපු කට්ටිය හැමෝම හොඳයි. හොඳට කතා කරලා හිනා වෙලා බෑග් එක ඉල්ලනවා. අපි යද්දි එද්දි රිසෙප්ෂනිස්ට් හොඳයි හිටපු. අපි මොනවා හරි ඉල්ලුවන් පස්සේ හැම වෙලේම ගෙනත් දුන්නා. අර නෝමල් මෙහි තියෙන දේවල් තමයි තිබ්බේ. ඒ කියන්නේ separate male and female gyms තියෙන්නේ. Yeah. ඒ වගේ දේවල් තියෙනවා. තව සෙපරේට් පූල් එකක් තියෙනවා මේල් ඇන්ඩ් ෆීමේල්. ඒත් වෙනමම පූල් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි හැමෝටම යන්න පුළුවන් ඒ කියන්නේ ටුවරිස්ට්ලාට. ඒක ඇත්තටම හොඳයි නේ. එහෙම එකක් තියෙන එක අරම තියෙනවට වඩා මේ එහෙමත් එකක් තියෙන එක ඇත්තටම හොඳයි. So it's been literally 4 minutes and we are at the airport. Alright, අපි දැන් ගේට් එකටත් ඇවිල්ලා ඉන්නේ. අපි ඉවරයි දැන්. අපි දැන් සෞදි වලින් යනවා. Well, thank you very much for watching this. I hope to see you all in the next one. Bye bye. Bye.